ආයුබෝවන් ආචාර්ය ජයරත්න ප්‍රතිරාජ්‍ය මහත්තයා. ආයුබෝවන්. මට මේ පොඩි විස්තරයක් තියෙන පොඩි විස්තරයක් ගැඹුරු කතාවක් ඇති. මේ මිනිසුන් නොදන්න එතකොට බොහෝ බෞද්ධයෝ දන්නේ නැති කතාවක් තමයි අහන්න ගන්න. ඔව්. ඇත්තටම මහත්තයා අන්නතුලේ වෙ තියෙන්නේ මේ ඇත්තම රුවන් විශ්ය. නැහැ. අන්න හරි. අනිත් වචනේ නැහැ. ඔව්. එතකොට නැහැ කියන එක හේතු සාධක මොන හරි කර්ම කාරණා ටිකක් කයින් කරන්න පුළුවන්. ඔව්. ළඟම හේතු සාධක කාරණා තියෙන ඉතිහාසය අනුව ඉතිහාසය අනුව මහාවංශය අනුව يعني මහා විහාර පාක්ෂික විශ්වනාථගේ ඉතිහාසය අනුව කාලිංග මාග සම්පූර්ණම රුවන්වැලිසෑය කල්ලා විනාශ කළා බිමට සමතල කළා රුවන්වැලිසෑය භූමියේ අක්කර 200 කට භූමියේ තනිකරම පළ උඳු වැපුවා. ඔව්. ඒක සම්පූර්ණ ලිඛිතව ලියලා තියෙනවා. එතකොට ඉතින් ආයි රුවන්වැලිසෑය නැහැ නේද? ඔව්. එතන ඉවරයි. ඊට පසු කාලයේදී 1300 වගේ හිටපු රජවරු මේ ඒ කියන්නේ මේ පොළොන්නරු යුගයේ අවසාන යුගයේ සහ මේ යාපව්වට සම්බන්ධව යාපව්වෙන් පස්සේ දඹදිවියෙන් ගම්පොරට ගම්පොරින් නුරට වගේ ඒ කාලේ කිත්වාස 1500යි 300යි අතර කාලේ ඒ අය පොඩ නැවත පොඩි මැටි ගොඩවල් ගොඩ ගහලා හැදුවා. ගොඩවල් දාලා. ඒක තමයි සුද්ධ වෙනකොට ඔය පස් ගොඩක් වගේ තියලා පොල් ගස් වැලිලා තිබුණේ. ඒක 1830 ගණන් වල සුද්ධ වෙලා පළවෙනිම ලෝකේ පළවෙනි කැමරාවෙන් ගත්ත ෆොටෝ ඒක තියෙනවා. ඊට පස්සේ ඔය නාරං පනාලි කියලා හාමුදුරු කෙනෙක් නාරං විට මට උදාහරණ නම නෑ ඉන්ද්‍රකාරවනි මම කියනවා මම මතක. උන්වහන්සේ තමයි ගිහිල්ලා ඔක 1886 උතන පදිංචි වෙලා පෙරව හදාගෙන පොඩ දියුණු කළා. ඊට පස්සේ තමයි පසු කාලේදී මම දනවලේ සිද්දකේ තමයි සංවර්ධන කටයුතු කළා. මේ ඊට පස්සේ එතකොට දැන් රුවන්වැලිසෑය භූමිය තනිකර විකෘතියක්. රුවන්වැලිසෑය මල්ුව තනිකර විකෘතියක්. මොකද වෙන පදාර්ථ වල වෙන පදාර්ථ වල හැකම් 25 30 40 ඉසිබැස්සල්ලා රට පුරාම තියෙන බුදු පිළිම මේ කරවන් දේවල් ගල් බලාව ඉතිරිගේ සිරිපතුල් ගහන රුවන්වැලිසෑය භූමිය දීම් පුරා අතුල්ලා තමයි හදලා තින්නේ. ඔක්කොම හැදී 1900 සිද්දකේ ඕකල මෙයා කලේ බෙල්ල පර්ණිතාල තමයි ඒක තනිකර රුවන්වැලිසෑය භූමිය තනිකරම දැන් තියෙනක විකෘතියක්. නමුත් දැන් බුද්ධ කාලේ මේ මගේ මේ කියන කතාව මේ ඉතිහාස පොතේ කතාව නෙමෙයි මං කියන්නේ. මොකද බුද්ධ කාලයේදී බුදුහාමරට අවුරුදු 120ක් ජීවත් වෙලා උන්වහන්සේ පරිනිර්වාණය කළේ. එතකොට ඔය මේ සුමන පරපුරේ ධම්මරාජ පරපුරේ විහාරනාථගේ මව් පරපුරේ පිය පරපුරේ කණ්ඩායමේ අවසාන පුරුක තමයි ශාල්‍ය කුමාරයා. ශාල්‍ය කුමාරට ඉවරන දෙනවානේ මත බුදු වෙන බුදුගේ පුතා වෙන්න කියලා. ඔව්. එතකොට එතකොට අවසානට ඔය රුවන්වැලිසෑය හදලා තියෙන භූමිය ඕකම තමයි. ඔය දැන් අක්කර අපි කියමුකෝ අක්කර 80ක් තියෙනවා රුවන්වැලිසෑය භූමියට වෙන් කරලා. ඔව්. ඒ භූමිය එකයි. ඒ කියන්නේ අපි ඉතිහාසය කතා කරනකොට ගමිණී අබ්බය මහාවංශ විදියට දුටුගැමුණු රජතුමා හදපු රුවන්වැලිසෑය හදපු භූමිය එකයි. ඔව්. නම දුටුගැමුණු රජුව හදපු රුවන්වැලිසෑය නෙමෙයි දැන් ඔය තියෙන්නේ නරිපොන් මුදලාලි ඊළඟ කළා හදපු එක. ඒක මොන අර මිනිස් මාත්‍ය දෙන්න මේ පරණ විතානලා බෙල්ලා එකවර හදපු එක 1930 එකේ. මේක මම කොපමණ වීඩියෝ මං දැන් 100කට වැඩි කියලා දෙන්නේ. එතකොට බුදුහාමුදුරුවෝ පින්වම් පෑවට පසුව උන්වහන්සේව ආදාහනය කළේ නැහැ. ආදාහනය කළා බොරුවට. බොරුවට ආදාහනය කළා. නමුත් බොඩිය අඩි 8ක් දිග ගල් පෙට්ටියක අඩි 8ක් දිග අඩි 4ක් පල්ල මහා ගල් පෙට්ටියක තෙල් බස්සලා බුදුරුව තැන්පත් කරලා තියෙන සී දේහය රම් දෙන. ඒක තමයි මහත්තයෝ රන් දෙන ඒ රන් දෙන තැන්පත් කළා තමයි ඔතන රුවන්වැලිසෑය රුවන් දෙන තැන්පත් කරලා හදන්නේ. ඒකයි ඔක නැතුව මේ පස්චිමේ දුටුගැමුණු රජුගේ කාලේ සාහිත්‍ය කතාවේ තියෙනවා සුවර්ණමාලි කුමාරියේ තෙන්නු ගහෙන් බහැපන් කියලා කඩලියලා ඒ කතන්දර නෙමෙයි. ඔය ඉතින් වර්තමානයේ ඔය පසු කාලේ මහායානත් එක්ක ආපු සංකල්පයන්නේ ගහේ උතලමු ගහේ. ඔව් ඒක පසු කාලේ හදපු සාහිත්‍ය කතා නේ. ඉතින් මේ එතකොට ඔය භූමිය අතර තිබුණේ වෙසමුණි රජුරුවන්ගේ සාතා කියලා හේමවත කාශ්‍යපලගේ
මාලිකා සංකීර්ණය තිබුණා. ඒ භූමිය තමයි හැදුවේ ඔය ඒගොල්ලන්ගේ අවසරය ඇතුළු ඒ ලේඛන ඔක්කොම විනාශ කොනාරලා අදත් ඉතින් තනින් තන කෑවි තියෙනවා අකුරු දෙක තුන. නල්වල ලියලා තියෙනවා. තාත්තාගේ ආසනේ, හේමන්තගේ ආසනේ, කුවේර ආසනේ කියලා ඔක්කොම තියෙනවා. ඒක ප්‍රකාශපත් වෙලා තියෙන සුද්දාගේ පොත්වල. ඔව්. එතකොට පිහිටි පොළවෙන් අඩි 180ක් යන තමයි මේ දැන් තියෙන පිහිටි පොළවේ. දැන් තියෙන පිහිටි පොළවෙන් අඩි 240ක් යට. තමයි ඕක එන්නේ එයින් අඩි 180ක් උඩින් තමයි රුවන් ඔය කියන මහා කළු ගල් වලින් හදපු ගල් නිර්මාණයක් තියෙන්නේ. ඔව්. ඒක උදාහරණයකට කියනවා නම් පෙන්වන්න පුළුවන් නම් පෙන්වන්න බෑ. ඒක ඊට පස්සේ ඒක කළා ඊට උඩින් හැදුවා නිකන් ලෝකල් එකක්. යට දන්පත් කළා. උඩ හැදුවා ලෝකල් එකක්. ඔව්. එකයි කළේ. ඔව්. ඒ කියන්නේ නියම රන්දරත් එක්ක තැම්පත් කරපු දේ ඒක දැනොත් තියෙන්නේ ඔය දැන් පිහිටි පොළවෙන් අඩි 180ක් යට. ඔය ස්ථානෙම තමයි. ඔය ස්ථානෙම තමයි. ඔව්. ඔය රුවන්වැලිසෑය දැන් කියලා ස්ථානේ ගත්තොත් ඕකේ හරි මැද. ඒ කියන්නේ මොන කෙනෙකුටවත් මේ ජනයා දෙන්නක පිළිලා යනකොට ඒතන පෑගෙන්නේ නැති වෙන්නේ. නෑ කිසි විදිහට. ඔව්. ඒ කියන්නේ ස්පර්ශයක් වෙන්නෙම නෑ. ජන ශුන්‍ය වුණා මිනිස්සු යන්නේ නැහනේ. දැන් කාලිංග මාක ඩෝසර් කළා කැඩුවා මිනිස්සු කරුවා ඊට පස්සේ ජන ශුන්‍ය වුණා මිනිස්සු යන්නේ නැහැ. ඒ වගේ මෙහෙම විශේෂ කතන්දර තියෙනවා මේවා. කිව්වට මිනිස්සු යන්නේ නැහැ. ඒකවල මාත් දැන් රුවන්වැලිසෑයේ දැන් ඔය පාදමේ අර කොන් හතර තියෙනනේ ඇද්දලා තාතරම් මතුවෙලා ඒකත් ඔය පසු කාල නිර්මාණයක්ද එහෙම නැත්නම් මෙහෙමයි. ඔය රුවන්වැලිසෑය භූමියේ තියෙන සියලුම නිර්මාණ 1700න් පස්සේ නිර්මාණය කරපු ඒවා. හොඳට අහගන්නකෝ. ලංකාවේ කිසිම පන්සලක ලංකාවේ සමස්ත ලංකාවේ කිසිම විහාර භූමියක් නැහැ. තියෙන හැම එකක්ම තියෙන්නේ අවුරුදු 300ක් අතුරු මෙහා හදපුවා. 300ක් 400ක් එහෙම නැත්නම් දඹදෙණි විවියෙන් පස්සේ හදපුවා තමයි බොහෝ දුරට තියෙන්නේ. මොකද පුතුගීසි නන්දේසි මේවා ඔක්කොම විනාශ කළා. පන්සල් කියලා හාමුදුරුවෝ මරලා විනාශ කළා. මේ ලංකාවේ සම්බුද්ධ ශාසනය නැතිම වෙලා ගියා. ඔව්. ඕක ආයි පටන් ගන්න දැන් පටන් අරගෙන ලංකාවේ සම්බුද්ධ ශාසනය පටන් ගන්න අදට අවුරුදු හරියටම 277යි වෙන්නේ. හරියට ගත්තොත් ලංකාවේ සම්බුද්ධ ශාසනය නැවත නගා සිටවන සිද්ධිය වෙන්නේ ආරම්භය. අදට අවුරුදු 276යි කියලා ගියා අවුරුද්දට දැන් 277ක් කියලා අනුරන් දැන්. ඔව්. කියන්නේ අසරණ සම්න තිරිසංගරාජ ආහමුදෝ සියනෙන් ගහලා උපසම්පදා පටන් ගත්ත පස්සේ ආයි සංඝ ශාසනය ඇදුනේ. එතකම් පන්සල් තිබුණේ නැහැ ඔක්කොම ඔය එකක්වත් තිබුණේ නැහැ. ඔක්කොම ජනාවාසීලා විශ්වනාසීලා අත්‍යවුර අතල්ලා ගියානේ ඉන්න දරුව මේ රට කතෝලිකනේ. ඔව්. මුළු රටම කතෝලික වුණා. ඔව්. පුතුගීසි නන්දේසි ඉංග්‍රීසි ආරාරින් අද කතෝලික තමයි ඒක වෙන කතන්දරයක්. නමුත් ඉතින් අද මේ ගාම ඒ නීතියට යන්නේ කතෝලික වෙන්නේ. එතකොට ඔය රුවන්වැලිසෑය භූමියේ තියෙන නිර්මාණ මොනවා කිව්වත් කවුරු ඕන කෙනෙකුට කියන්න පුළුවන්. ඔව්. ඔය තියෙන හැම එකක්ම කීර්තිසි රාජසිංහ රජුගේ පස්සේ හද ඒ කියන්නේ කිස්තු වර්ෂ 1550 කිස්තු වර්ෂ 1700 ඔව් කිස්තු වර්ෂ 1755 පස්සේ නිර්මාණය කරපුවා. ඔව් එතකොට වාතේ නමුත් ශිලාලේඛන සහ ඒ ගල් නිර්මාණ තියෙන අක්ෂර කලාව ඒවා බුද්ධ කාලේ අවුරුදු 2700ක් පැරණි ඒවා පැරණි ඒවා. මොකද දැන් මොලේ කඳුලක් හරි තියනවා නම් මහත්තයෝ හිතන්නකෝ ඔබතුමාට මම මේ කියන්නේ මේ අහන එක මේ රට විනාශ කළානේ සම්පූර්ණම කාලිංග මාග උගේ නම මාග කාලිංගෙන් ආවින්න කාලෙම ඊට පස්සේ මුළු ලංකාව තනිකර දෙමළ රටක් බවට පත් වුණා. ඔව්. ඒ කවි ගීත කිව්වේ දෙමළෙන් ඔක්කොම. ඒ කියන්නේ රෝහණ නෑ මුළු ලංකාව දෙමළ වුණා. රුහුණ පැත්තට ගියාද ඒක? රුහුණේ ගියා. හැමතැනම ගියා. මොකද ඒවා ජන ශුන්‍ය වුණානේ. ඔව්. කවුරක් හරි ඕනේ. ඔය කිව්වට කවුරක් හරි ඕනේ කියේ නැහැ. කියන්නේ මිනිස්සු අංගිලා හිටියා මිසක් කියන්නේ මම මේ කියන කතන්දරේ කියන්නේ සාමාන්‍ය මේ හේන් කොටන මිනිස්සු ගැන නෙමෙයි මේ කියන්නේ. ඔව්. දැන් අදත් එහෙමනේ. ඔව්. අද ගමක මම හේන් කොට මිනිහා ගැන දන්නේ නැහැ පාර්ලිමේන්තුවේ උන් ගැන කතා කරන් තියෙන්නේ. මැදියන් තියොල්ලෝ ගැන.
උන්නේ පාලනය කරන්නේ. ඔව්. ඒ පාලනය